බෑ මට බෑ ඩැඩි. මට බලකලොත් මම මැරෙනවා. අප්පට හුරු මේකින් ඉතින් පනිනවා. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ මේ දවස්වල TikTok එක එහෙම නැත්නම් Facebook වල Instagram වල YouTube වල මේ හැමතැනම මේ දවස්වල මේ trending යන වීඩියෝස් කොහොමද හදාගන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් අද මම මේ විදිහට මේ දවස්වල මේ trending යන වීඩියෝස් හදන හැටි කතා කරන්නේ මෙන්න මේ CapCut app එක use කරලා. ඉතින් අද කතා කරනවා CapCut app එක use කරලා කොහොමද මේ දවස්වල මේ trending යන වීඩියෝස් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝස් හදනවා නම් ඔයාලට පොඩි වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම කියන්නම් කොහොමද මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඒකට ඔයාලා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ Google එක මේ විදිහට ඕපන් කරගන්න. Google එක ඕපන් කරගෙන ඔයාලා මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න Pixabay කියලා. මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ උඩින්ම වෙබ්සයිට් එකක් බලා ගන්න පුළුවන් වෙනවා Pixabay කියලා. ඉතින් මේ තියෙන වෙබ්සයිට් එක උඩ ටච් කරලා මෙන්න මේ Pixabay කියන වෙබ්සයිට් එක ඇතුළට මෙන්න මේ විදිහට එන්න. ඉතින් Pixabay කියන වෙබ්සයිට් එක ඇතුළට ආවට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතන බලා ගන්න පුළුවන් වෙනා මෙන්න මෙතන ඉරි කැලි තුනක අයිකන් එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේක මේ විදිහට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා වීඩියෝස් කියලා. ඔයාලා මෙන්න මේ වීඩියෝ කෙනෙකුට මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් එහෙම ටච් කරගත්තට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා search for videos කියලා. ඔයාලා මෙන්න මේකට ටච් කරලා ඔයාලා search කරන්න mouth green screen කියලා. මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා view more කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ view more කෙනෙකුට මේ විදිහට එකපාරට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් ඔයාලට මෙතනදී ගැලපෙන එකක් තියෙනවා නම් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙන්න මේකුඩ මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී කැමති එකක් සිලෙක්ට් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ ඩවුන්ලෝඩ් අයිකන් එක ටච් කරගෙන මේක වගේ ගැලරි එකකට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා දැන් කරන්න ඕනේ වගේ CapCut app එක ඕපන් කරගන්න එක. ඉතින් ඔයාලා මේ විදිහට CapCut app එක ඕපන් කරගෙන මේ new project කෙනෙකුට මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඔයාලා මේ විදිහට මේක ටච් කරගත්තාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන වීඩියෝස් ටික මෙතන පෙන්නනවා. ඉතින් දැන් ඔයාලා මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන තියෙන සත්තුන්ගේ වීඩියෝ එක තමයි සිලෙක්ට් කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට මම මේ විදිහට මේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්නවා. ඔයාලා මේ විදිහට වීඩියෝ එක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන පල්ලෙහා පෙන්නනවා ඇඩ් කියලා නිල් පාටින්. ඔයාලා මේක මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා දැන් මෙතෙන්ට ඇඩ් කරගෙන තියෙන වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මේක ඕනනම් ප්ලේ කරලා මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි දැන් මම මේ ඇඩ් කරගෙන තියෙන වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙතෙන්ට වීඩියෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ ලේ එකේ අන්තිමටම යන්න. ගියාට පස්සේ CapCut app එකේ watermark එක තියෙනවා. ඉතින් මෙන්න මේ ලේ එක උඩ මේ විදිහට ටච් කරගෙන ඔයාලට පුළුවන් මෙතනින් මේක delete කරලා දාන්න. ඉතින් මෙන්න මේ වගේ සත්තුන්ගේ වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට ඕන තරම් TikTok එකකින් එහෙම නැත්නම් YouTube Facebook වලින් ඕන තරම් මේ සත්තුන්ගේ වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට සත්තුන්ගේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා නම් මේ විදිහට ඔයාලට මේ වීඩියෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ ඇඩ් කරගෙන තියෙන මෙන්න මේ වීඩියෝ එකේ මෙන්න මේ සතා කතා කරන තැන මේ විදිහට සිලෙක්ට් කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ලේ එක මේ විදිහට ඇදලා මෙන්න මේ විදිහට මෙන්න මේ හරියේදී වගේ නම් ඔයාලට සතා කතා කරන්න ඕනේ මේ තැන සිලෙක්ට් කරගන්න පුළුවන්. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ ඇඩ් කරගෙන තියෙන වීඩියෝ ලේ එකට මේ විදිහට ටච් කරගන්න එක. ටච් කරගත්තට පස්සේ මෙතන යටම බලා ගන්න පුළුවන් වෙනවා පළවෙනියට ස්ප්ලිට් කියලා තියෙනවා. ඔයාලා මෙන්න මේක මේ විදිහට එකපාරට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් මට මෙන්න මෙතන ඉඳන් ඉස්සරහට තමයි මේ සතා කතා කරන විදිහට හදා ගන්න ඕනේ. හරි ඉතින් දැන් මම මේ විදිහට මේ සතා කතා කරන්න ඕන තැන මේ විදිහට සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ මේ සතා කතා කරලා ඉවර වෙන්න ඕන තැන මේ විදිහට මම සිලෙක්ට් කරගන්න. ඉතින් ඒකටත් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ ලේ එකේ මෙන්න මේ සතා කතා කරලා ඉවර වෙන්න ඕන තැන මේ විදිහට සිලෙක්ට් කරගන්න එක. උදාහරණයක් විදිහට මම මෙන්න මේ හරියදී මේ සතා කතා කරලා ඉවර වෙන විදිහට සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඒකටත් ඔයාලා කරන්න ඕනේ මේ විදිහට මේ වීඩියෝ ලේ උඩ ටච් කරගෙන මේ ස්ප්ලිට් අයිකන් එක ආයෙ ටච් කරගන්න එක. ඉතින් දැන් මේ මැද බලා ගන්න පුළුවන් වෙන්නේ සතා මේ වීඩියෝ එකේදී කතා කරන තැන තමයි මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ ලේ එක උඩ මේ විදිහට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන යට මේ වගේ ටූල් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේකේ පොඩ්ඩක් එහාට යනකොට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන තියෙනවා ප්ලීස් කියලා. ඔයාලා මෙන්න මේක උඩ මේ විදිහට ටච් කරගන්න.
ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් එනවා. හරි ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම මෙන්න මේ විදිහට මෙතන ඉඳන් ප්ලේ කරොත් මේ වීඩියෝ එක මෙතන ඉඳන් නැවතිලා තියෙන්නේ. මෙතෙන්ට ඇඩ් වෙලා තියෙන්නේ ෆොටෝ එකක්. හරි ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේක හදාගන්න. හදාගත්තට පස්සේ මෙතන මේ ෆ්‍රීස් කරන්න කලින් ඇඩ් කරගත්ත ලේ එක බලා ගන්න පුළුවන් එනවා. ඒ කියන්නේ අර මේ සතා කතා කරන්න ඕනේ විදිහට සිලෙක්ට් කරගත්ත ලේ එක. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලේ එක උඩ ටච් කරගෙන මෙන්න මේ ඩිලීට් අයිකන් එක ටච් කරගන්න. ඉතින් ඒක අයින් කරා වගේම ඊට එහා පැත්තේ බලා ගන්න පුළුවන් වෙනවා ෆ්‍රීස් කරන්න කලින් අපි වෙන් කරගත්ත ලේ එකක් තියෙනවා. ඉතින් ඒ ලේ එක උඩ ටච් කරලා ඔයාලට පුළුවන් මේකත් මෙතනින් ඩිලීට් කරගන්න. හරි දැන් මම මේක ප්ලේ කරලා පෙන්නන්නම් නිකන් කොහොමද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත ග්‍රීන් ස්ක්‍රීන් එක මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඒකට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන ඕවර්ලේ කියලා තියෙනවා. ඔයාලා මේකට මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ මෙතන ඇඩ් ඕවර්ලේ කියලා තියෙනවා. ඔයාලා මේකත් මේ විදිහට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා ගැලරි එකේ තියෙන වීඩියෝස් පෙන්නනවා. ඉතින් ඔයාලා අතනින් ඩවුන්ලෝඩ් කරගත්ත ග්‍රීන් ස්ක්‍රීන් එක මේ විදිහට ටච් කරගෙන ඔයාලට පුළුවන් මේ ඇඩ් කියන එක මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් ඔයාලා මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ මෙතන යට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. මෙතන පොඩ්ඩක් එහාට යනකොට තියෙනවා කට් අවුට් කියලා. ඉතින් ඔයාලා මෙන්න මේකට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මෙතන අන්තිමට තියෙනවා ක්‍රොමා කී කියලා. ඔයාලා මේකත් ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ ග්‍රීන් ස්ක්‍රීන් එක ඇඩ් කරගත්ත තැන පොඩි රවුමක් වගේ. ඉතින් ඔයාලා මෙන්න මේ රවුම මෙන්න මේ කොළ පාට තියෙන තැනට මේ විදිහට අරගෙන එන්න. හරි ඒක මේ විදිහට හදාගත්තට පස්සේ මෙතන යට බලා ගන්න පුළුවන් වෙනවා ඉන්ටෙන්සිටි කියලා තියෙනවා. ඔයාලා මේකට ටච් කරගෙන මෙන්න මේක ටිකක් වැඩි කරගන්න. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා ෂැඩෝ කියලා. ඉතින් ඔයාලට මේකවත් ඕන නම් මේ විදිහට වැඩි කරලා හදා ගන්න පුළුවන්. මේ විදිහට හදාගෙන මේ හරි අයිකන් එක ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ කට ඔයාලට ඕන විදිහට ඕන සයිස් එකකට හදාගෙන මෙන්න මේක පූසය කට ගාවින් ගිහිල්ලා මේ විදිහට තියාගන්න එක තමයි දැන් ඔයාලා කරන්න ඕනේ. හරි දැන් මම මේක මෙන්න මේ විදිහට හදාගත්තා. ඉතින් ඔයාලා මේක පූසය කට තියෙන තැනින්ම මේ විදිහට ගෙනහිල්ලා ඔයාලට තියාගන්න පුළුවන්. හරි ඔයාලා මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලා මේ ඇඩ් කරගත්ත ග්‍රීන් ස්ක්‍රීන් එකේ ලේයර් එක ටිකක් දිග වැඩි නම් ඔයාලට ඒක හදා ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලා මේ ඇඩ් කරගත්ත මෙන්න මේ ග්‍රීන් ස්ක්‍රීන් ලේයර් එක උඩ ටච් කරගෙන මෙන්න මේ සතා කතා කරලා ඉවර වෙන්න ඕනේ තැන තියෙනවනේ. ඒ තැන සිලෙක්ට් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ යට තියෙන ස්ප්ලිට් කියන එක ටච් කරලා මෙන්න මේ අනවශ්‍ය කොටස මේ විදිහට ඩිලීට් කරලා දාන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට ග්‍රීන් ස්ක්‍රීන් එක ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මේ ඇඩ් කරගෙන තියෙන ග්‍රීන් ස්ක්‍රීන් ලේයර් එකේ මුල තියෙන්න ඕනේ. මෙන්න මේ ෆ්‍රීස් කරගත්ත කෑල්ලත් එක්කම යටින්ම තමයි මේක තියෙන්න ඕනේ. නැතුව මෙන්න මේ ග්‍රීන් ස්ක්‍රීන් ලේයර් එක මෙන්න මේ හරිය තිබිලා හරියන්නේ නැහැ. ඔයාලා මෙන්න මේ ඇඩ් කරගෙන තියෙන්න ඕනේ ග්‍රීන් ස්ක්‍රීන් එකේ ලේයර් එක තියෙන්න ඕනේ. මෙන්න මේ ෆ්‍රීස් කරගත්ත කොටසත් එක්ක යටින්ම තමයි තියෙන්න ඕනේ. හරි දැන් මම මේක ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් මම කතා කරන්නම් කොහොමද මේකට ඔඩියෝ ක්ලිප් එකක් දාන්නේ කියලා. ඉතින් ඔයාලට මෙතනදී ඔයාගාව තියෙන වීඩියෝ එකක ඔඩියෝ එකක් උනත් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට රෙකෝඩ් කරලා ඔඩියෝ එකක් දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔඩියෝ ෆයිල් එකක් මෙතෙන්ට දාන්නත් පුළුවන්. හරි ඉතින් ඒකට ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා ඔඩියෝ කියලා තියෙනවා. මේ ඔඩියෝ කියන එක ටච් කරගන්න. ඉතින් ඔයාලා මෙතනදී වොයිස් රෙකෝඩ් එකක් රෙකෝඩ් කරනවා නම් මේ රෙකෝඩ් කියන එක ටච් කරලා ඔයාගේ කටහඬින්ම රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඒක වෙනස් කරලා කටහඬ ඕනනම් හදාගන්න. හරි එහෙම නැත්නම් ඔඩියෝ ෆයිල් එකක් ඇඩ් කරගන්නවා නම් මේ සවුන්ඩ් කෙනෙකුට මේ විදිහට ටච් කරගෙන මෙන්න මෙතනදී මේ ෆයිල් මැනේජර් කියන එක සිලෙක්ට් කරගෙන මේ from device කියන එක ටච් කරගෙන ඔයාගේ ෆෝන් එකේ තියෙන වොයිස් රෙකෝඩ් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ වොයිස් රෙකෝඩ් එක ඉස්සරහින් තියෙන මේ ප්ලස් අයිකන් එක ටච් කරගෙන ඒක මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඉතින් දැන් මම කරන්න යන්නේ මගේ වීඩියෝ එකක තියෙන ඔඩියෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඒකට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා එක්ස්ට්‍රැක්ට් කියලා තියෙනවා. මෙන්න මේක ඔයාලා මේ විදිහට ටච් කරගන්න වීඩියෝ එකක තියෙන ඔඩියෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න ඕන. හරි ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන වීඩියෝ එක ඔඩියෝ ක්ලිප් එකක් තමයි ගන්න යන්නේ. ඉතින් මම මේ විදිහට මේ ඔඩියෝ එක ගන්න යන වීඩියෝ ක්ලිප් එක උඩ මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා එක්ස්පෝර්ට් සවුන්ඩ් ඔන්ලි කියලා තියෙනවා. මම මේකට මේ විදිහට ටච් කරගන්නවා. ටච් කරගත්තට පස්සේ ඒ වීඩියෝ එකේ තියෙන ඔඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. හරි දැන් මම මේ විදිහට මේක ඇඩ් කරගත්තා. ඉතින් දැන් මම මේක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා දකින්න ඇති මේ විදිහට තමයි මේ වීඩියෝ ක්ලිප් එක ප්ලේ වෙන්නේ. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මේ සතා කතා කරලා ඉවර වෙන්න ඕන තැන තියෙනවනේ. එන්නේ තැනට ගෙනහිල්ලා මෙන්න මේ ඔඩියෝ ක්ලිප් එකත්
මෙතනදී අනවශ්‍ය කොටස ඩිලීට් කරගන්නවා. ඉතින් මම මේ විදිහට මේ තැන සිලෙක්ට් කරගෙන මම මෙන්න මේ ස්ප්ලිට් කියන එක ටච් කරගෙන මෙන්න මේ ඔඩියෝ එක දිග වැඩි නිසා මෙන්න මේ විදිහට මේ ඩිලීට් අයිකන් එක ටච් කරගෙන මේ ඔඩියෝ ක්ලිප් එක ඩිලීට් කරගත්තා. ඉතින් දැන් මම මේක ප්ලේ කරගත්තොත් ඉතින් ඔයාලා මේ විදිහට ඔඩියෝ ක්ලිප් එක ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මේ ඔඩියෝ ක්ලිප් එකේ මුල තියෙන්න ඕනේ අර ෆීස් කරපු කෑල්ලත් එක්කම යටින් තමයි. නැතුව මේ ඔඩියෝ ක්ලිප් එකේ මුල මෙන්න මේ හරියට ගිහිල්ලා තිබ්බොත් හරියන්නේ නැහැ. ඔඩියෝ එක කලින් ප්ලේ වෙනවා, වීඩියෝ එක පස්සේ තමයි ප්ලේ වෙන්නේ. ඒ නිසා ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලා ඇඩ් කරගෙන තියෙන වීඩියෝ එකේ ඔඩියෝ එක ෆීස් කරගෙන තියෙන මෙන්න මේ ලේ එකට යටින් මෙන්න මේ විදිහට තියෙන විදිහට මේ ඔඩියෝ එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට පුළුවන් මෙන්න මේ වගේ වීඩියෝස් මේ දවස්වල මේ ට්‍රෙන්ඩින් යන වීඩියෝස් CapCut app එක යූස් කරලා මේ විදිහට ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට හදාගෙන කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ 720යි කියලා තියෙන තැනින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ටික මේ විදිහට වැඩිම කරගන්න පුළුවන්. වැඩිම කරගෙන මේ උඩට ඊතලයක් වගේ තියෙන අයිකන් එක මේ විදිහට ටච් කරගන්න. ටච් කරගෙන පුළුවන් මේක වගේ ගැලරි එකට සේව් කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට පුළුවන් මේ දවස්වල මේ CapCut එකේ ට්‍රෙන්ඩින් යන වීඩියෝස් මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් වීඩියෝ ගැන මොකද හිතෙන්නේ? වීඩියෝ ගොඩක් වටිනවා කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න පුළුවන්. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.